PC would upgrade කරන්න යන්නේ. මේ cooling fan එක මේක දැන් අරගත්තොත් case processor එකේ තියෙනවා processor එකේ අනිත් පැත්තට වෙන්නේ ඒක කොහොමද මේක කොහොමද මේ Ryzen එකක් තියෙන අනිත් පැත්තට මට නම් Ryzen 7 500X එක. ඕකේ. උඩ එකේ මම හිතනවා පේනවා ඇති කියලා. දැන් මේ කේබල් එකක් තියෙනවා. බෝඩ් එක තියෙනවා. අපි මුලින්ම PC එකක් assemble කරගත්තා. ඉන්න මේ දේවල් ටික මෙතන තියාගන්න. මේ සාතක් කේබල් එකක් අපිට අර ස්ටැටික් කවුල් ගන්න නැහැ මොකද පොළේ පය ගහන්න ඉන්නේ. දැන් මේ දෙක හයි කරගන්න ඕනේ. මෙතෙන්ට. මම විශ්වා කෙලේ දැන් වලු ගමන්නේ. ඒකට තොස කරගන්න. Nice. Ini giralang. Ini what the heck? It mati giyamu ක්‍රමේ වාගත්තා. මම කරේ මේ දෙක මෙතෙන් හයි කරලා බලුවා මේ බ්‍රැකට් දෙකට හයි වෙනවා කියලා. එතකොට හරිය මේක කෙරවලටම ඇදලා තමයි මේ play කරන්න ඕනේ. යන්තම් කොහොම හරි හදාගත්තා. Okay, voice system loading. CPU 1 2 3 4 5 4 ඒවා 4ක් 16. Took it to my domain, yeah. www.brain, yeah. You can't ever get on my plane. If you ever get close, we gon' leave you in pain, yeah.